බලබෝව මහා කඩවර දේවාලයේ භාරකාරීත්වය විසින් ඉදිරිපත් කරන ලද නිවේදනයක්. බලබෝව මහා කඩවර දේවාලයට සිංහල වෛද්‍යාචාර්යවරයෙකු හෝ සිංහල වෛද්‍යාචාර්යවරියක අවශ්‍යයි. බලබෝව මහා කඩවර දේවාලයට සමගාමීව සෙනසුරාදා දින පවත්වාගෙන යනු ලබන බලබෝව ආයුර්වේද මධ්‍යස්ථානය සඳහා රජයේ ලියාපදිංචි දේශීය සිංහල ආයුර්වේද වෛද්‍යවරයෙකු හෝ වෛද්‍යවරියක අවශ්‍යව පවතී. මේ සඳහා ඉල්ලුම් කිරීමට ඔබ දැනටමත් බලබෝව ඉරුදින ධර්ම වැඩසටහන හා සම්බන්ධ අයෙකු නම් වඩාත් යෝග්‍ය වේ. මේ සඳහා සෙනසුරාදා දිනය වෙන් කිරීමට හැකි අයෙකු විය යුතුයි. මේ සඳහා කැමැති පිරිස් ඔබගේ නම, ලිපිනය සහ රජයේ ලියාපදිංචි සහතිකය පහත WhatsApp අංකයට යොමු කරන්න. 078 974 69 30, 078 974 69 30. මේ සඳහා ඔබට දීමනාවක් ගෙවනු ලැබේ. ඒ සම්බන්ධව සාකච්ඡා කරගත හැක. මෙය උතුම් පුණ්‍ය කර්මයක් යැයි සිතා ස්ව කැමැත්තෙන් සහභාගී විය හැකි අයෙකු මේ සඳහා විමසීම් කරන්න. ස්තුතියි.